ගත වෙන තප්පරයක් තප්පරයක් ගානේ මරණයට හේතුව තියෙනවා. නමුත් ඔබ ළඟට මම ළඟට තවම මරණය ආවේ නෑ. නමුත් මේ ධර්ම දේශනාව ඉවර වෙනකන් අපි ජීවත් වෙනවා කියලා ස්ථිරවම ප්‍රකාශ කරන්න පුළුවන්කමක් නෑ. අන්න ඒ තරම් අස්ථිර ජීවිතයක්. දවල්ට ආහාර අනුභව කරලා නම් ආවේ. මේ ලෝකේ ගත්ත අන්තිම කෑම වේලේ ඒක වෙන්න බැරිද? ඇඟපත සෝදගෙන ඇඟලා ගත්තා නම් අලුත් ඇඳුමක්. මගේ අතින් වස්ත්‍රයක් අරගෙන ඇඟලා ගත්ත අන්තිම මොහොත වෙන්න බැරිද මේ ඇඳලා ඉන්න මොහොත? හෙට වෙනකොට අතපය කොර වෙන්න පුළුවන්. මානසික මට්ටම් වෙනස් වෙන්න පුළුවන්. ඒවට හේතු ඕන තරම් යෙදෙන්න පුළුවන්. එහෙම නැත්තම් අද අන්තිමට මේ ඇඳුම ඇඟට දාගත්තා. ඊළඟ දවසේ සමහරලාට මරණින් පස්සේ දේහය හදන වෙලාවට කෙනෙක් වස්ත්‍රයක්, භාග වස්ත්‍රයක් ඇඟට දාන්න පුළුවන්. ඉතින් ආයේ ඇඳුමක් අඳින්න තරම් මම ඉඳීද දන්නේ නෑ කියන තරම් අස්ථිර ජීවිතයක්. ඉහළට ගත්ත හුස්ම පහළ හෙළන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. පහළ හෙළපු හුස්ම ඉහළ ගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. ඒ වගේ අස්ථිර ජීවිතයක්. මාරයා කොයි මොහොතක මාව සොයාගෙන පැමිණෙයිද කියලා කවුද දන්නේ? නමුත් ඔහු එන්න කලින් කරගත යුතු දෙයක් තියෙනවා. ඒ තමයි පින, එහෙම නැත්නම් කුසලය. මේ ලෝකෙට අපි ආවේ පෙරපින් ගොඩක් වියදම් කරලා. මෙලොව උපන් කෙනෙක් කරගත යුතු මූලිකම දේ තමයි තෙරුවන් සරණ යන එක.